අයිබෝවන් අපි මේ වීඩියෝ එකෙන් කරන්න යන්නේ අපි ඉන්ස්ටෝල් කරගත්ත WooCommerce ප්ලගින් එක ඒ කියන්නේ ඔන්ලයින් ෂොප් එක අපේ WooCommerce ප්ලගින් එකෙන් තමයි අපි ඉස්සරහට ප්‍රොඩක්ට් ඇඩ් කරගන්නේ shipping එතකොට ඒ අදාළ දේවල් ඇඩ් කරන්නේ ඊට පස්සේ මේ වීඩියෝ එකෙන් මම කතා කරන්න ලෑස්ති වෙන්නේ මේක ඉන්ස්ටෝල් කරගත්ත අපි සාර්ථකව ඊළඟට අපිට කරන්න තියෙන්නේ මේ WooCommerce වල settings වලට යන එක. ඊට කලින් මම කියන්නම් මේ මම දැන් ඕපන් කරගෙන ඉන්න ඩෑෂ්බෝඩ් එක අපි කලින් තිබ්බ දේවල් ස්ක්‍රීන් ඔප්ෂන් එකෙන් අයින් කරගත්තා. මේ තියෙන WooCommerce එකට පමණක් අදාළ වෙන ඩෑෂ්බෝඩ් එකට අදාළ දේවල්. WooCommerce status තියෙනවා. එතකොට product review එද ඉස්සරහට මම කරනවා. ඒ දේවල් විතරයි දැන් තියෙන්නේ. මෙතන orders නැහැ අපිට. product නැහැ. ඒ දේවල් අපි කීයක්වත් earn කරලා නැහැ. ඒ දේවල් තමයි මේ ඩෑෂ්බෝඩ් එකේ තියෙන්නේ. හරි. අපි ඊළඟට යනවා WooCommerce settings වලට. මෙන්න මේ WooCommerce වල මෙතන තියෙනවා settings මේක ක්ලික් කරගන්න ඕන. හරි. WooCommerce settings වලට ආවට පස්සේ ඔයාට settings යටතේ පොඩි item ටිකක් තියෙනවා. එතකොට general option එක යටතේ ඔයාගේ address එක city එක අපි අර මුල් මේ WooCommerce එක install කරද්දිම පුරවපු ටික. ඊට පස්සේ තියෙනවා මෙතන general option යටතේ selling location කියලා තියෙනවා. එතකොට ඔයා බලාපොරොත්තු වෙන්නේ ඔයාගේ බඩු විකුණන්න කොහාටද? ඉන්ටර්නැෂනල් බලාපොරොත්තු වෙනවද? එහෙම නැත්නම් එක එක ස්පෙસિෆික් කන්ට්‍රීස් වලට විතරක් ඔයා විකුණනවද? එතකොට මම මේක කියලා දෙන්නේ මම උපකල්පනය කරනවා මම විකුණන්නේ ලංකාවට විතරයි කියලා. එතකොට selling location වල මෙතන drop කරාට පස්සේ මෙතනින් අයින් වෙන්න. sell to specific countries කියලා තියෙනවා. right. එතකොට මේක මම ක්ලික් කරගන්නවා. අපි ඇඩ් කරගන්නවා ශ්‍රී ලංකාවට විතරයි. ඊට පස්සේ අපි මේ ඒවා ship කරන්නේ කොහාටද? එතකොට ඔක්කොම country වලට අපි ship කරන්නේ නැහැනේ. ඒතර මෙතනත් අපි ship to specific countries only. එතකොට මොන country වලටද ship කරන්න කියලා අහනවා. ශ්‍රී ලංකාව විතරයි. right. එතකොට default වාගේ location එක ඒක okay. ඊට පස්සේ මෙන්න මේ දේවල් avoid කරන්න. මේ coupon code සම්බන්ධයෙන් මම ඉස්සරහට කතා කරනවා. ඊට පස්සේ ඔයා මෙතන currency එක තෝරගන්න ඕන. currency එක කියන්නේ ඔයා භාවිත කරන මුදල් ඒකකේ. දැනට default අපිට දීලා තියෙන්නේ American dollar. එතකොට අපි මෙතන තෝරගන්නවා Sri Lankan rupees. එතකොට මෙතන ගහන්න ශ්‍රී ලංකා කියලා ගහපුවාම මෙතන රු යන්න එනවා. right. ඊට පස්සේ අපි මේ general option එක save කරගන්නවා මෙහෙම. ඊට පස්සේ ඔයාලට යන්න පුළුවන් මෙතන තියෙනවා product කියලා tab එකක්. මේ product කියන tab එකට click කරන්න. ඊට පස්සේ මෙතන තියෙනවා මම අර ඉස්සෙල්ලා කිව්වා වගේ shop page එක යන්න ඕන WooCommerce එකෙන් හදපු shop page එකටමද නැත්තම් ඔයාලට වෙන page එකක් දෙන්න පුළුවන්. මේ දේවල් ඇත්තටම ගොඩක් වෙනස් කරන්න එපා. මේවා වෙනස් කරනවා නම් ඇත්තටම කෝඩින් කරලා ඩෙවලොප් කරන ඩෙවලොපර් කෙනෙක් වගේ තමයි මේ දේවල් වැදගත් වෙන්නේ. මේවා වෙනස් කර කර යනවා නම් අපි මේ ගත්ත දේ ඒ විදිහටම කරනවා. වෙනස් කරන්න ඕන දේවල් මම කියන්නම්. එතකොට මේ ඔප්ෂන් එකේ මේක මේ විදිහටම තියාගන්න. ඊට පස්සේ මම shipping ගැන වෙනම කතා කරනවා. ඊට පස්සේ මම යනවා payment කියන tab එකට. ක්ලික් කරගන්න. ඊට පස්සේ payment option අපිට දීලා තියෙනවා direct bank, check, cash on delivery, PayPal. එතකොට මම මේ දේවල් වලින් recommend කරන්නේ මගේ experience එකත් එක්ක PayPal වලින් විතරයි හරියට කරන්න පුළුවන් WooCommerce එක. මොකද cash on delivery කරනකොට ඇත්තටම අපි ලොකු වගකීමක් දරන්න ඕන. check payments හරි අමාරුයි බැංකුත් එක්ක, direct bank transfer කොහොමත් බැංකුත් එක්ක අමාරුයි ලංකාවේ. එතකොට PayPal එක තමයි හරියට තියෙන්න ඕනේ. එතකොට PayPal account එකක් නැහැ. ලංකාවේ ගොඩක් අයට තියෙන ප්‍රශ්නේ withdrawal කරන්න බෑ අමාරුයි. එතකොට PayPal එකක් කොහොම හරි තියෙනවා නම් PayPal එක ඔයාලට දෙන්න පුළුවන් මෙන්න මෙතන ටික් කරගෙන. කොහොම. right. PayPal එකක් නැති අයට option එකක් තියෙනවා. ඔබ ව්‍යාපාරය register කරලා නම් ඔයාලට අනිවාර්යෙන් මෙන්න මේ දේවල් ඕන. ව්‍යාපාරය register කරන්න ඕන. ව්‍යාපාරයට සම්පත් බැංකුව account එකක් තියෙන්න ඕන.
කම්පැනි එකක් නම් ඩිරෙක්ටර් කෙනෙක්ගේ නමකට account එකක් සම්පත් බැංකුවේ අනිවාර්යෙන් සේවිංස් account එකක් හෝ current account එකක් ජංගම ගිණුමක් එහෙම නැත්නම් තනි ව්‍යාපාරය නම් අයිතිකාරයාගේ නමට සේවිංස් account එකක් තියෙන්න ඕන. එතකොට මම මේ ඒ requirement ටික කිව්වේ ඔයාට ගන්න වෙනවා මෙහෙන් payment gate එකක් ලංකාවේ support කරනවා pay here කියලා. pay here එකේදී PayPal එක වගේමයි කිසිම වෙනසක් නැහැ. ඔයාට පොඩි commission එකක් යටතේ ගන්න පුළුවන්. එතකොට pay here එක අපි මෙතෙන්ට add කරගන්න ඕනේ. එතකොට ඒ path එක තමයි ඔයා යන්න ඕන plugin වලට add new යන්න ඕන. ඊට පස්සේ මෙතන search එකේ ඔයා ගහන්න pay here කියලා. එතකොට pay here එක මෙතන උඩින්ම පෙන්නනවා. මෙතන install කරගන්න ඕන click කරන්න. මෙතනින් ආයෙසරයක් active කරගන්න ඕන active කරගන්න click කරන්න. right active වුණා. ඊට පස්සේ අපි යනවා අපහු WooCommerce එකේ settings වලට. settings වල payment වලට නැවත සැරයක් යනවා. ඊට පස්සේ ඔයාලට පෙන්නනවා මෙතන pay here කියන option එක. එතකොට pay here එක ටික් කරගත්තට මදි. ඔයා මෙතන setup කරගන්න ඕන. PayPal එකක් තියෙනවා නම් මේක ටික් කරගන්න. pay here එක තියෙනවා නම් මෙතන setup කියන icon එක click කරලා මේකට එන්න. එතකොට මෙතන enable කරන්නත් පුළුවන් අර ඉස්සෙල්ලා කලින් ටික් එක කරන්නත් පුළුවන්. එතකොට මෙන්න මේ pay here account එකක් ඔයාලට ගත්තාම මෙන්න මේ පුරවන ටික සම්බන්ධයෙන් අවබෝධයක් දෙනවා pay here company එක. ඔයා search engine එකේ pay here කියලා type කරලා ඒ අදාළ company එකට කතා කරන්න මට මෙහෙම ගන්න ඕන කියලා ඊට පස්සේ WooCommerce plugin එක active කරලා තියෙන්නේ කියන්න. එතකොට මේ පුරවන ටික සම්බන්ධයෙන් එයාලා අවබෝධයක් දෙනවා. right. අපි ඊළඟට යමු මෙන්න මේ accounts and privacy කියන tab එකට. ඊට කලින් මම ආපහු නැවත payment එකට යන්නම්. මේකේ අපි මොනවා හරි ටික් කරගන්න ඕන. මොකද මම දැනට මම මේක කරනකොට මම මේ cash on delivery කියන එක ටික් කරගන්නවා. PayPal කියන එක ටික් කරගන්නවා. right. මට මේ දෙක කරගන්න ඕන. ඔයාලත් මේ දෙක කරගන්න ඕන. ඒකල save කරගන්න ඕන. right. ඊට පස්සේ අපි මේකට යමු. accounts and privacy වලට. ඊට පස්සේ මේකේ තියෙනවා ගොඩක් වැදගත් දෙයක්. දැන් කස්ටමර් කෙනෙක් ඇවිල්ලා අපේ භාණ්ඩයක් මිලදී ගන්නකොට ඒ කස්ටමර් අපේ platform එකට අපේ website එකට log වෙන්න ඕන. නැත්නම් log වෙන්නේ නැතුවත් එයාට check out කරගන්න පුළුවන්. check out කියන්නේ සල්ලි ගෙවලා ගන්න පුළුවන්. මේ තියෙන්නේ ඒක. ඒක ටික් කරගන්න ඕන. මේක untick කරොත් එයාට මේ log out වෙන්නේ නැතුව guest කෙනෙක් විදියට purchase කරන්න බෑ. එතකොට අපිට ඕනේ අපිට ඕන භාණ්ඩේ purchase කරන්න අපිට මේක account එකට ආවත් නැතත් මෙයාට ගන්න පුළුවන් වෙන්න හදන්න ඕනේ. එතකොට මේක ටික් කරගන්න ඕන. ඊට පස්සේ කියනවා allow customer to log into existing account during checkout. කියන්නේ checkout කරන වෙලාවට යාට log වෙන්නත් පුළුවන් වෙන්න ඕන. එතකොට ඒකත් ටික් කරගන්නවා. ඊට පස්සේ කියනවා create කරන්න පුළුවන් වෙන්න ඕන account එකක්. ඔව් එයාට ඕන නම් create කරන්න පුළුවන්. ඒකත් අපි ටික් කරගන්නවා. එතකොට account එක my account එක යටතේ කියන්නේ දැනට එයා භාණ්ඩයක් මිලදී අරන් තියෙනවා නම් ඒ භාණ්ඩය මිලදී අරන් තියෙන profile එකෙම තව ගන්න පුළුවන් වෙන්නේ එයාට login වෙන්න හදලා දෙන්න කියලා. එතකොට ඒකත් අපිට ඕන. ඒකත් ටික් කරගන්නවා. එතකොට මේ ටික ටික් කරගන්න ඔයා බිස්නස් කරනවා නම් really මේ ටික ටික් කරගන්න ඕනේ. ඒ කරලා යටින් මතක ඇතුව සේව් කරගන්න. ඊට පස්සේ ඊමේල් සම්බන්ධයෙන් මම වෙනම කරනවා. එතකොට shipping email සම්බන්ධයෙන් අපි කරේ නැහැ. ඊට පස්සේ මේ integration කියන එක ඇත්තට web developing කරන අයට වැදගත් වෙන දෙයක්. coding කරන අයට. එතකොට අපි ඒක කරන්නේ නැහැ. මේ advanced කියන option එකත් coding කරන අයට වැදගත් වෙන option එකක්. එතකොට WooCommerce settings සම්බන්ධයෙන් මේ ටික කතා කරේ. තව පොඩි දෙයක් තියෙනවා product එකක් add කරන්න කලින් කතා කරන්න ඕන ටික. මොකද product එකක් add කරනකොට මේ දේවල් ඔක්කොම වැදගත් නිසා product එකක් add කරන්න කලින් මේ දේවල් ගැන කතා කරන්න ඕන. අපි ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු.